ඉතින් අද වීඩියෝ එකෙන් අපි හදන්න යන්නේ ගොඩ ලොකු RC plane එකක්. Hello guys, ගොඩක් සාධන පිළිගන්න ඔයගොල්ලෝ මොකද මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එක අපි හදන්න යන්නේ වෙනදා වගේම RC plane එකක්. ඉතින් වෙනදකට තියෙන්නේ මේක ටිකක් ලොකුයි. ටිකක් කියන්නේ අතර මේක මට වඩා ලොකු එකක්. ඉතින් මේකේ wing span එක කෙලින් අතරින් හිටුවා මට වඩා ගොඩ ලොකු RC plane එක තමයි දෙන්නේ. ඉතින් විශේෂත්වය වෙන්නේ මේ RC plane එක මාව ඩිසයින් කරන්නේ. ඒ කියන්නේ මට ඕනේ විදිහේ aeroplane shape එකක් දාලා ගොඩක් අඩු ස්පීඩ් එකකදී ගොඩක් වැඩි ලිෆ්ට් එකක් ගන්න පුළුවන් විදිහේ RC plane නැත්නම් හදන්නේ මේක මම ඩිසයින් කරපු එක. ඉතින් මේක මම ටික කාලයක් ඩිසයින් කරා මට ඕන ස්කේල් එකට මට ඕන විදිහට තමයි මම මේක හදලා තියන්නේ. එහෙනම් අපි වැඩි කතා ඕනේ අපි දැන් වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේ RC plane එක හැදෙන්නේ කියලා. ඉතින් මේ RC plane එක හදන වීඩියෝ ගොඩක් දිග එකක්. ඒ කියන්නේ මම සති ගානක් මේක හදනවා. ඉතින් මේක ගොඩක් පොඩි කරලා තියෙන වීඩියෝ එක. ඉතින් දිගටම බලන් ඉන්න කොහොමද මේක හැදෙන්නේ කියලා. Fuck myself, go fuck yourself, don't need no help, ayy. These bitches come and go and they don't see no well, damn. Keep your senorita, oops, I think. හරියට. ඉතින් මුලින්ම මට මේක තියෙන්නේ ඩිසයිනින් ප්‍රොසෙස් එක. ඉතින් මම ඒක ගැන පොඩි වීඩියෝ එකක් ගත්තා. ඉතින් අපි එතනින් පටන් ගමු වැඩේ. මුලින්ම මම කරන්නේ RC plane එක ඩිසයින් කරනවා. දැන් තියෙන්නේ මේ අමාරුම පාර්ට් එක. ඒක තමයි විං එක ඩිසයින් කරන එක. ඉතින් මම දැන් පටන් ගන්නවා විං එක ඩිසයින් කරන්න. අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඉතින් මට විං එක ඩිසයින් කරන්න ටිකක් ලොකු කාලයක් ගියා. මොකද මේකේ විං එක ප්‍රමාණයෙන් ටිකක් ලොකුයි. මට මෙතන තනියම හසුරව ගන්නත් හරි අමාරුයි. මම කරන්නේ තනියම වීඩියෝ කරන්නේ මම තනියම. වීඩියෝ කරන්නේ මම තනියම. ඒක හදන්නේ මම තනියම. එතකොට ඉතින් විං එක ගොඩක් ලොකුයි. ඉතින් ඒකත් එක්ක මට මෙතන aeroplane shape එකට අපිට styrofoams කපන්න ඕනේ. අදාළ ලී හැමදේම කපලා අදාළ motors හයි කරලා ඉතින් මේකට මේ සම්පූර්ණයෙන්ම ලොකු කාලයක් තිස්සේ කරපු දෙයක්. ඉතින් මේක මේ වීඩියෝ එකේ ගොඩක් short and sweet ඔයාලා බලන්න පුළුවන්. එහෙනම් අපි දැන් යමු විං එක ඩිසයින් කරන්න. හරි ගයිස්, ඉතින් දැන් මට ඔයගොල්ලන්ට රියල් දුක කතාවක් තමයි කියන්න තියෙන්නේ. මොකද කිව්වොත් ඇත්තටම මම මේ විං එක ඩිසයින් කරන වෙලාවේ ගත්ත වීඩියෝස් ටික ඔක්කොම මගේ ලැප් එකෙන් ඩිලීට් කරලා තියෙනවා. ඒ කියන්නේ මම අනි කැමරාව SD එක මාරු කරලා අනිත් SD එක දාලා ගනිද්දි අර ෆෝල්ඩර්ස් ටික ඔක්කොම රීනේම් වෙලා ගිහිල්ලා තියෙනවා. ඒක නිසා ඉතින් ඇත්තටම සමාව වෙන්න ඕනේ. මේ වීඩියෝස් ටික නෑ, හැබැයි මම ෆෝන් එකෙන් ඔය අර හැම්මෙන් ගත්ත ෆොටෝස් ටිකක් තියෙනවා. ඉතින් මම මෙතනදී ඔයගොල්ලන්ට ඒ ෆොටෝස් වලින් තමයි විං එක ඩිසයින් කරන ටික අර නැති වෙච්ච වීඩියෝ වල පාර්ට් ටික දාලා තියෙන්නේ. ඇත්තටම මේ වීඩියෝස් වල ලස්සන කැලිටි එකක් තිබ්බ. ඔයගොල්ලන්ට මේ YouTube එකේ ලංකාවේ තුල කවුරුත් කරපු නැති විදිහේ වීඩියෝස් කැලිටි එකක් එකේ තිබ්බ බලා ගන්න. ඒ කියන්නේ අපි හොට් වයර් එකක් හදාගෙන හොට් වයර් එකෙන් ඔය රිජු ෆෝම් ටික කපන විදිහ, ඒ විං එක ඩිසයින් කරන විදිහ, කොහොමද මේ කැලිටි එක හරියට අලවන්නේ, ඒ වගේ ලස්සන පාර්ට් ටිකක් ඒ වීඩියෝ වල තිබ්බා. ඉතින් ඇත්තටම සමාව වෙන්න ඕනේ. මේ වීඩියෝස් ටික නැති වෙලා තියෙනවා. කමක් නැහැ. මම හිතනවා ඔයගොල්ලෝ මේ ෆොටෝස් වලින් යම්කිසි අයිඩියා එකක් ගැන ගන්න පුළුවන් වේගට. ඉතින් ඉස්සරහට අනිත් වීඩියෝස් ටික මම දාලා තියෙනවා. එතනත් සමහර දේවල් නැති වෙලා තියෙනවා. ඒකට පුළුවන් උපරිමයෙන් මම සාධාරණ කරන වීඩියෝ එකට ඉතින් දිගටම බලාගෙන ඉන්න. ඔයගොල්ලෝ ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්.
අවසාන පාට. ඒ කියන්නේ අපේ ෆියුසලාජ් ඩිසයිනින් එක තියෙන්නේ. ඉතින් මෙතන ෆියුසලාජ් එකයි රඩර් එකයි ඊට පස්සේ එලිවේටර්ස්. ඒ කියන්නේ රඩර් එක කියන්නේ horizontal vertical stabilize එකයි elevated horizontal stabilize එකයි ඔක්කොම මම මෙතන සෙට් කරන්න ඕනේ. ඉතින් අපි දැන් පාර්ට් එකෙන් පාර්ට් එක බලමු කොහොමද මම ඩිසයින් කරන්න කියලා. ඉතින් වැඩේ ගොඩක් DGS ඉන්න තියෙන තමයි මම වීඩියෝ එක හදන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලා බලමු කොහොමද වැඩේ මම කරන්නේ කියලා.
හරි guys දැන් සම්පූර්ණයෙන් අපේ RC plane එක හදලා ඉවරයි. ඉතින් මේ තියෙන්නේ final look එක. Fucked and drank all night, acted all alright, had no need to fight tonight. Damn, hey. Fuck myself, go fuck yourself, don't need no help, ayy. These bitches come and go and they don't see no well, damn. Keep your senorita, oops, I think she fell, ayy. Keep a separate visa just to buy the shelf. I might do another line and flew the time by hindsight. Please don't push my buttons like a typewriter. Oh, and I might size down if the price right, ayy. But that shit way too much so she can. හරි guys ඉතින් මේකින් අපි අන්තිමට හදපු අපේ ක්‍රාෆ්ට් එක ඉතින් ෆ්‍රේම් එකට ගන්නත් බෑ මට මෙතන හසුර ගන්නත් බෑ පේනවාද මේ පෑන් එක ඊට පස්සේ මේකේ සම්පූර්ණ හයිට් එක මේ වල ගත්තාම පේනවාද ඔය තමයි ඉතින් කියන්න හදපු එයාක්‍රාෆ්ට් එක සති ගානේ මහන්සිය ඊළඟට මෙතන තියෙන අනිත් ඒවත් එක්ක බැලුවාම මොකද කියලා ස්කේල් එක ඉතින් guys ඔයගොල්ලන්ට පේනවා ඇති RC plane එක ප්‍රමාණයෙන් ගොඩක් ලොකුයි. මට හසුරව ගන්න අමාරුයි අර අනිත් බිස්කින් plane එක බැලුවම ඔයගොල්ලන්ට පේනවා ඒක ගොඩක් ලොකු ප්‍රමාණයක් තියෙනවා. සහ මට මේ වීඩියෝ එක ගන්න ඕනේ එළියට ගිහිල්ලා. මට ඊට ගන්න බෑ. ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල කාලෙමුනේ බොහොම නරක තත්ත්වයේ තියෙන්නේ. කියන්නේ වහිනවා. මට මේ වීඩියෝ එකට මේක ෆ්ලයි කරන වීඩියෝ එකක් දාන්න ඕන වුණා. ඒ වුණාට ඒකව දාන්න හිටුවා මට සති දෙක තුනක් පරක් කරලා මේ වීඩියෝ එක දාන්න. ඉතින් මම මේ වීඩියෝ එක කලින් දානවා. මේකට එක්ක මම තව වීඩියෝ ටිකක් ඔය ගෙදර ඉන්න නිසා මේ වැස්ස හදයි. ඒ වුණාට මම කොහොම හරි වැස්ස බෑවට පස්සේ අනිවාර්යයෙන් මේක වීඩියෝ මේක ෆ්ලයි කරන වීඩියෝ මම ඔයගොල්ලන්ට දානවා. එතකන් ඉතින් පොඩ්ඩක් ඉන්න මම වීඩියෝ එක දානකන්. එතකන් ඔයගොල්ලෝ මං හිතුවා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ දැන් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් ඉතින් ආයෙ අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අදට ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.